මේ ලෝකෙ කෙළෙහි ගුණ දන්න මිනිස්සු හරි දුර්ලභයිලු. ඒක නම් ඇත්ත හොඳේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ආය මිනිස්සු අපි තියාගන්නේ නැහැ. කාරිය කෙරවෙනතුරු කාගෙත් රැවටිල්ල කියලා දෙයක් තියෙනවා නේ. ඔය අපේ ජන කවිය මේවා හොඳට පත්තියන් වෙච්ච මිනිස්සුන්ගේ කටවල් වලින් කියවෙච්චා. මිනිස්සු පුරුදු වෙලා ඉන්නවා අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ඒක අයින් කරලා දාන්න. ඒක නොසලකා හරින්න. ඊට පස්සේ මිනිස්සු පුරුදු වෙලා ඉන්නවා. කවුරු හරි අපිට උදව්වක් කරපුවාම අපි හිතමුකෝ දැන් අත්දැකීම් ඇති ඕන තරම් හොඳයි. එහෙමයි. වැඩිපුරම විඳවලා තියෙන්නේ. පසුතැවිලි වෙලා තියෙන්නේ. උදව් කරපු මිනිස්සු හින්දාද උදව් නොකරපු මිනිස්සු හින්දාද? උදව් කරපු මිනිස්සු හින්දා. කොහෙද කෙළෙහි ගුණයක් තියෙන්නේ? හැබැයි බුදුහාමුදුරුවෝ අර හිත් පිත් නැති බෝධියට නේ. එහෙමයි. බුදු වෙලා පළවෙනි සතියේ බෞද්ධ සාහිත්‍යයේ උගන්වනවා අනිමිස ලෝචන පූජාව. බුදුහාමුදුරුවෝ එදා එහෙම කිව්වෙත් එදත් එහෙම ඉඳලා තියෙනවා. අදත් ඉන්නවා. මේක හෙට මීට වඩා වැඩි වෙන්න පුළුවන්. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. වෙන්න පුළුවන්. ඒ කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. අවශ්‍යතාවය අනුව තමා මනුස්සයා හොඳ නරක. හොඳ නරක තීරණය කරන්නේ.